आईबोआन फाक्ती ये मुद्रावर ओपनी दिवा प्रोर्ती सामगी नोभामोने मामा जूलियट फ्लोरेंस मुलिन्मा प्रोर्ती सिरास्ताला हिटपु अमात्ते बैसिल राजपक्ष लबन अटदक्वा याली रक्षित बंधनागारेट अपुस उसस पेल विभागे हेट एरंबे बसगासु संशोधने अद सिट क्रियात्मकाय इराके इंधन बलागार देखकट आईएस प्रहार देशी पुआत आगरा मात्य रानिल विक्रम सिंह महता देदिन नील चारिकावक संधा अदिन्द निस्याव बला पिटत्वयानवा ए जकर्तानुवर पवत्पेन दुलोस्वन लोक इस्लाम आर्थिक समलोट सहबागिवीम संधाई रानिल विक्रम सिंह महता इंदोनेशियानु जनाधिपति जोको विदोदो मुदल अमात्य श्री मुल्यानी इंद्रवती समुद्र कटित अमात्य लुहुत बिन्सार पंचायतान्यान महत्म महत्मीन समग द्विपाक्षिक साक्षात्कार पवत्वनवा दुलोस्वन लोक इस्लाम आर्थिक समलुवे आरंभक सचिवारेदी विशेष देशन्याक पवत्वीमट अग्रमात्य रानिल विक्रम सिंह महताट अरियुम लबी तिबेनवा समुलवट समगामीव अग्रामातिवर्या तजिकिस्तान जनाधिपतिवर्या मेलिसयानु सह जोतान अग्रामातिवरुन एतलु राज्य नायकयन पिरिसक हमुवीमट नियमितयि महाचार्य मैत्री विक्रमसिंह महात्मिय सह अमातिवरुन पिरिसक्द चारिकावट एक्वनवा रक्षित बंधनागारगतव सिटिन हिटपु अमात्य बैसिल राजपक्ष महता अद कडुवेल प्रधान महिष्ठात अधिकरणीय हमुवट इदिरिपत् करुणा ओरगेन एनु लबुवे गिलान रथयकिन खडुवेल प्रधान महिष्ठात दाम्मिक हेमपाल महता गिलान रथ असलट पेमिन बैसिल राजपक्ष महता हमुना दिविनगुमार मुदलिन पलात पालन आयतन संधा यकट बट मिलदी गेनीम संबंधेन बैसिल राजपक्ष महता चोदना लब सिटिनवा अपीलिम संबंधेन कोलंब महाधिकरणे गोनुकर ऐति पेत समगेन लबन पस्वनि दिन नीतिपति डिपार्टमेंटुव करुणु दैक्वीमट नियमितयि प्रधान महिष्ठात्वरया नियोग कले लबन अटवेनिदा दक्वा हिटपु अमात्यवरया यलि रक्षित बंधनागारगत करन लेसयि विपक्षे मंत्री वरुण प्रिसक के पागमन किरीबातगोड नगरेन अद आरंभुना अदेहि अवसान दिनयै पसुगिय सिकुरादा पेरादनिन एरमुनु पागमन कोलंब दक्वा पेमिनीमट नियमितयि मे हेतुवेन पसुगिय दिन किहिपेयेम कोलंब नुवर मार्गे दरि रथवाहन पदपदयक दक्नट लबुना अद कार्यालय दिनयक वन बेविन मेवन विटत कोलंब नुवर मार्गे दरि रथवाहन पदपदयक पवतिन बवयि अप वार्ताकरुवन पवसुवे विश्रामिक जनाधिपति महिंद राजपक्ष महता तम पालन कालेदी किसिदु विरोधतावकट प्रहारेले नोकल बावट कल प्रकाश संबंधेन जनताव दडी विरोधे पलकरनवा विश्रामिक जनाधिपति वर्या मीबाव प्रकाश कले विपक्षे मंत्री वरुण पिरिसक संविधान कल पागमन अतरतुरदी අපි ආණ්ඩු කාලේ මේවා තිබුණා මේ රටේ ගියා විරෝධතා අපි නැත්තුවද නෑ अंडे अंडे
එතන යන්න කරුණා කරලා ඉඩ දෙන්න. මහින්ද රාජපක්ෂ මහත්මයා අද මැරිලා ඉපදිලා වගේ හරියට කතා කරන්නේ හරිම විහිළුවක් වෙලා තියෙන මේක. ඒක බීලානේ යන්නේ. නටනට බීලා නිකන් ජොලියේ යන්නේ. නැ කට්ටිය ඔක්කොම හොරු කට්ටිය. මහ ජනතාව තවත් රැවටෙන්න එපා. මේ මිනිස්සුන්ගේ යහපත සඳහා නෙමෙයි. මහ ජනතාව ඉතා බුද්ධිමත්ව දැන් වැඩ කටයුතු කරන්නේ. මහින්ද මහත්තයා හිතනවා හැමදාම බලය ගන්න පුළුවන් කියලා ඒ බලයක් කාට දෙන්නේ මේ රටේ මිනිස්සු. ජනතාවගේ දුක දන්න නායකයෙක් නම් නාමල් රාජපක්ෂ නටනට යන්න ඕනේද? ජනතාවට බොන්න දීලා ජනතාවට අර හොරා කාපු සල්ලි වලින් මොන මොන හරි වරප්‍රසාද ටිකක් දීලා ජනතාව පාරට දාලා එහෙම පාදචාරිකා යනවද? නේ අපි යන්න ඕනේ පාගමන් ඒගොල්ලන්ට විරුද්ධව. මොකද මේ ජනතාව අපායකට ගෙනිච්ච එකට. අද යාත්‍රාවන්නේ මේක පාප යාත්‍රාවක්. මම දැක්කා ඒකේ සමහර ස්වාමීන් වහන්සේලා ඒකේ ගමන් කරනවා. ඒ ස්වාමීන් වහන්සේලාට හිතෙන්නේ නැද්ද දන්නේ නැහැ. මේ මිනිස්සු මරා දාපු මේ නායකයෝ ආරක්ෂා කරන්න මොකද්ද මේ කරන වීලුව කියලා තවත්. ඇයි මේවට සහභාගී වෙන්නේ? විශ්‍රාමික ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතාගේ පරාජය සනිටුහන් කළ පිරිස් දැන් පාදයාත්‍රාවේ පෙරමුණේ ගමන් කරන බව අමාත්‍ය මහින්ද අමරවීර මහතා පවසනවා. මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ පරාජය ආරම්භය මම කියන්න. ඒ පරාජයට අඩිය තියපු කට්ටිය, එතමයි වැරදි ගමනේ ගෙනියපු කට්ටිය තමයි අද මේ පා ගමනේ ඉස්සරහින් යන්නේ. මේ පරාජයේ පරම අයිතිකාරයෝ තමයි ඒ විමල් වීරවංශලා ගම්මන්පිලල කියන එක තමුන්වහන්සේලා දන්නෝ. ගල්ලෙන විඳලා ඔන්න එළියට බහැපල්ලා කියලා ඔක්කොම ටික යවලා ඇවිල්ලා හිටියට වැඩක් උනේ නැහැ. රජෙක් වගේ ඉඳපු මිනිස්සෙක් අද පා ගමන්වල පයින් අරගෙන යනවා. ඒකත් පටන් ගන්නකොට සෙනග හිටියා දවසෙන් දවස දැන් සෙනග අඩුවෙමින් මේසු කතානු කරන මට්ටමට යන පාගමනක් බවට පත් වුණා. මාස 11ක ආණ්ඩුවක් පෙරලන්න පුළුවන් ද පයින් ගිහිල්ලා? අපේ සමහර දේශපාලඥයෝ කියනවා මේ ගමන ගිහින් ඉවර වෙනකොට ආණ්ඩුව පෙල්ලනවා කියලා. මිනිස්සු ගෙන්න ගන්න දැන් බලාගෙන ඉන්න පුළුවන්. පෙල්ලලා ආණ්ඩුවක් හදනවා කිව්වා. සියවල ආණ්ඩුව තමයි හදන්න පුළුවන් වෙන්නේ. මේ පාගමනෙන් ගිහිල්ලා වෙන ආණ්ඩුවක් හදන්න පුළුවන් වෙන්නේ නැහැ. නීති අවභාවිත කරමින් මහජන දේපළ කොල්ලකෑ පුද්ගලයන් බලය ලබා ගැනීමට කෙටි මාර්ග සොයන බව ජනතා විමුක්ති පෙරමුණේ උතුරු මැද පළාත් සභා මන්ත්‍රී වසන්ත සමරසිංහ මහතා පවසනවා. ඔහු මේ අදහස් පළ කළේ හඟුරංකිත ඊයේ පැවති රැස්වීමකදී. මේ බහගෙන බහගෙන මොකද යන්නේ කියලා තමයි බලන්න බලවෙන්න දරන්නේ. මොකද සමහර අය බහින ගමන් බහිනවා අපේ ගහ මණ්ඩලයේ පැත්තට. තව සමහර අය නේද මෛත්‍රීපාලි සිරි මහත්තයාගේ පැත්තට. මොකද මේ බහින සමහර අය නඩු දෙනවා, පැමිණිලි දෙනවා, මහජන දේපළ කොල්ල කාපුවා, නීතිය අවභාවිතාව යොදවලා. එස අද මේ කේටි පාරවල් හොයන සමහර අය මොකටද මේ ආණ්ඩුව ගෙදර යවලා ආණ්ඩුවක් ගන්න මොනා කරන්නේ? මේක නඩු කොටක් තියෙනවා. නඩු කොට ටික ටික ප්‍රමාණ කරගන්න ඕනේ. මේවා දාපුවම පුදුම පුදුම කතා එහෙම පටන් ගන්න රටේ. නාමල් රාජපක්ෂල ක්‍රිස් සමාගමෙන් ලක්ෂ 700ක් දීලා තියෙනවා. ඉතින් ක්‍රිස් සමාගම පස්සේ ගොඩක් නැත්තම් නාමල්ට පස්සේ ගොඩක් නැත්තම් දේවීපියකට. මේ වසන්ත සමසිර මොකද කියන පස්සේ. නාමල් රාජපක්ෂ මැදමූලන වලව්වේ ඉඳන් විකුණනවා මේ සල්ලි ගත්ත අපිට පස්සේ. හැබැයි කොළඹ ගෝල් බේසක ඉස්සරහ අක්කර 4000ක් ක්‍රිස් සමාගමට දීලා ඒ ගනුදෙනුනේ කොමිස් කුට්ටිය තමයි ගත්තේ. මේ සමාගම මේ දීපු මිලියන 70 වෙන අර ව්‍යාපාරික දිනුමක් හදලා දුන්නා. ඒ වෙන ව්‍යාපාරිකයන් දිනුම අරගෙන කළු සල්ලි සුදු කරන්න. විරාමකින් අනතුරුව තවත් දේශපාලන බලපෑම් ඔබ රූපහානි දිවා ප්‍රති සමගින් ශ්‍රී ලංකා මහා පෞද්ගලික බස් රථ සඳහා වන ගාස්තු සංශෝධන අද සිට ක්‍රියාත්මකයි. ගාස්තු සංශෝධනය වන්නේ 6%. ඒ අනුව අවම බස් ගාස්තුව රුපියල් 9යි. සාමාන්‍ය ගාස්තුවලට අමතරව අර්ධ සුඛෝපභෝගී හා සුඛෝපභෝගී සේවා ගාස්තුද අධිවේගී මාර්ග ගාස්තුද වැඩි වෙන බවයි ජාතික ගමනාගමන කොමිෂන් සභාව පවසන්නේ. අද සිට ක්‍රියාත්මක බස් ගාස්තු සංශෝධනය සෑම බස් රථයකම ප්‍රදර්ශනය කරන ලෙසද පෞද්ගලික හා ලංගම බස් හිමියන්ට දැනුම් දී තිබෙනවා. මගීන්ගෙන් අනුමත බස් ගාස්තුවලට වඩා වැඩිපුර ගාස්තු අය කරන බස් කොන්දොස්තරුන් සම්බන්ධයෙන් දැඩි ක්‍රියාමාර්ග ගන්නා බවයි ජාතික ගමනාගමන කොමිෂන් සභාව පවසන්නේ. ජාතික මෞකිරි දීමේ සතිය අද ආරම්භනවා. මෞකිරින් සපිරි ජාතිකා සිරි එහි තේමාවයි. ඒ ලබන 7 වෙනිදා දක්වා ක්‍රියාත්මකයි. දරුවෙකු ඉපදී පළමු පැය තුළ මෞකිරි දීමේ ප්‍රතිශතය 92% වන අතර එය 95% දක්වා වැඩි කිරීම සෞඛ්‍ය අමාත්‍යාංශයේ අපේක්ෂාවයි.
මේ වසරේ රටවල් 121ක් කේන්ද්‍ර කරගනිමින් සිදු කරන සමීක්ෂණයකින් මෞකිරි ලබා දීමේ රටවල් අතර ශ්‍රී ලංකාවට ප්‍රථම ස්ථානීය හිමි වුණා. 2012 දී රටවල් 51ක් කේන්ද්‍ර කරගනිමින් සිදු කරන සමීක්ෂණයේදීද මෞකිරි ලබා දීමේ වැඩිම